ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දිසානායක ඇතුළු පිරිසක් අද පෙරවරුවේ මැතිවරණ කොමිසමට පැමිණියා. ජනතාවගේ ඡන්ද අයිති ආරක්ෂා කරලා දෙන එක, දේශපාලන පක්ෂවල අයිති ආරක්ෂා කරලා දෙන එක කොමිසමේ වගකීම. ඒ නිසා කොමිසම එම වගකීම නිසි පරිදි ඉටු කරන්න එක නිල්ලීම තමයි අපේ පාර්ශ්වයෙන් අපි ඉදිරිපත් කරේ. රජයේ විවිධ ගනු ලැබූ තීන්දුව තීරණ විසින් මැතිවරණ හිතාමතාම කඩා කප්පල් කිරීම සඳහා යම් තීන්දුව තීරණ අරන් තිබෙන බව ඔවුන් විසින් ප්‍රකාශ කරා. ඒක තමයි අද සිද්ධ වුණේ. නිලධාරීන් ඔවුන් කියනවා ඔවුන්ට මැතිවරණ පැවැත්වීමේ වගකීම ඔවුන් නිසි පරිදි ඉටු කරන බව. ඔගොල්ලෝ හිටියා නේද? ඔගොල්ලෝ දැක්කනේ මොකක් දුනේ කියලා. රැස්වීම ඉවර වුණාම එන නායකයෝ ඉන්නවා. රැස්වීම වලින් පිටස්තර ඉන්න නායකයෝ ඉන්නවා. අපි එහෙම නෙවෙයි ජනතාවත් එක්ක ඉදිමින් හිටියේ. ඒ නිසා මම හිතන්නේ ඔබගේ මේ වීඩියෝ හොඳින් බලන්න මොකද සිද්ධ වෙන්නේ කියලා. කුජලයේ කුමිය යනවා. ඡන්ද අකුලනකොට අනීතික බලයක් ඔබ වනකොට තමගේ ඡන්ද බලය පැහැර ගන්නකොට මම හිතන ජාතික ජන බලවේග විතරක් නෙවෙයි ඔබටත් වගකීමක් තිබෙනවා. හැබැයි අපේ වගකීම අපි උපරිම ඉටු කරනවා. මම හිතන ඔබගේ වගකීම තුබි ඉටු කරයි කියලා. දැන් මේ සිද්ධිය සම්බන්ධ යම් නීතිමය ක්‍රියාමාර්ගයක් ගන්නවද මේ? ඔව් අපේ නීතිජ කණ්ඩායම අපි දැන්ට බාර දීලා තිබෙනවා. මූලික වශයෙන් අපි ගත්තොත් මානව හිමිකම් කොමිසමට පැමිණිලක් හිතා ඉක්මනින් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. අනතුරුව අපි අනෙකුත් නීතිමය ක්‍රියාමාර්ග ගන්න බලාපොරොත්තු වෙනවා. ඔබතුමාලා මේක හිතන්නේ මනුෂ්‍ය ඝාතනයක් විදිහට නැති. මේක ඝාතනයක්. ඉතා පැහැදිලිව ඝාතනයක්. පොලිසිය මඟ හරස්කොට එවැනි ප්‍රහාරයක් එල්ල කරේ නැත්නම් මෙවැනි සිදුවීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා මේක ආණ්ඩුව විසින් ඇති කරලද මිනිස් ඝාතනයක්. රටේ ලෝකෙ සිදුවෙන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.